2019 वर्षे पास किरदिन सिद्ध निंदित कुरलु त्रस्त प्रहार संबंधे श्रीलंका पोलिसिय मगिन सिद्धुगन विमर्शन पिलिबंदव निसि अवबोधयक नोयतिम हेतुवेन पास प्रहार अदाल विमर्शन संबंध सह एम विमर्शन अवसान कर नडुपेवरुंट मेते कटयुतु कर नोमति बवट समाजय तुल विविध मतवादयन गोडनगी अति बव सह विविध पार्श्वयन ए संबंधेन पदनम विरहित प्रकाश निकुत करन बव पसुगिय दिनवलदी दक्षिण लेबुना मेम विमर्शन कटयुतु अधीक्षण कर लबन अवसानात्मक निलधारिय वशयेन सह वर्तमान पोलिसपति वशयेन मे पिलिबंदव प्रकाशयक कर मेम त्रस्तवादी प्रहार हेतुन मियगिय अयगे ज्ञातीन तुवाल लबुवन सह पीडावट पत्तु सीलु दिना वेत मेन्म मेम सिद्धियम संबंधी उडंदुवक् दक्वन सियलु पार्श्वयन्वेत सत्य सह सिद्धुवन विमर्शनयट अगतियक् नोवन लेसट हेलिदरव कर ऐति सोलतुरु प्रकाश किरीम मागे युतुकुमक् वगकीमक् वशयेन सलका मेम प्रकाश किरीमट तीरणय करा मेम अपराध विमर्शनय इता रहस्यगतव सिद्धु करन्नक् बैविन ए संबंधव तोरतुरु महाजनता वेत एनयिम्म हेलिकिरीम अधिकरण कटयुतुवलट बाधावक् विय हेकि बैविन विमर्शनयन्ट अदालव संपूर्ण तोरतुरु महाजनता वेत अनावरण्य किरीमट हेकियावक् नोवेति बव विशेष संधान कल युत वेनवा 2019 वर्षे पास विरुद्ध प्रहार यदी सहारा नेतृत्व कंडायम विसिन सिधु कंडद बोम प्रहार मालाव केटी काले अतुल सलसुम कर हुदु थनी अपराधक नोन बवत ए सिधु वीमट पेर सिधु सिधु किहिपयक सलगिल गनीमेदी ए दीर्घ कालयक सिट सलसुम सहगतव सिधु कर त्रस्तवादी क्रियागव पिनियाई एनम 2017 तुनाय दहवन दिन हो आसन दिनेक सहारा निसिन ओनगे मतेर विरुद्ध क्रिया कर खातंगुडी प्रदेशे मुस्लिम पल्लियोले याचाकन तनंतंट एरिव पहारदीन सुदुकिरीम 2018 देखाई हावेन दिनहो आसन दिनेक कातंकुडी प्रदेशी निवसकट कालबोंब प्रहारक एल्लकिरीम 2018 देखाई दोलसन दिनहो आसन दिनेक कातंकुडी प्रदेशी देशपालन कार्यालयकट कालबोंब प्रहारक एल्लकिरीम 2018 पहाई हत्तन दिनहो आसन दिनेक नूरलिय प्रदेशी निवाडु निकेतनक पुहुनु कंद उरक पावत्तागन याम पिलिबंद करन लद विमर्शनय 2018 अटाई विसिहाय दिन हो आसन दिनेक पुपुन रव्य मगेन सिधु बवट सकगल हति तुवाल सहित रिल्वान नेमति अयकु प्रतिकार गनीम संधा पेमिनी बवट वार्ता पिलिबंद सिधु कर विमर्शनय 2018 11 तिस्तन दिन हो आसन दिनेक मडगलपु वौनति पोलिस मार्ग बहादक राजकारी यदि सिटि पोलिस कोस्तापुलु देदिनुक घातने कर ओनगे गिनियोय पहर गनीम 2018 12 25 दिन हो आसन दिनेक मावनल प्रदेशी बुद्ध प्रतिमा कीपेकट हानि सिद्ध किरीम 2019 एकाई दासिय दिन हो आसन दिनेकदी पुत्तलम वनात विल्लु प्रदेशीदी अधिबलति पुपुर्ण द्रव समग पुद्गलयान सिव दिनुक अत्तनुकट पत्तीम 2019 तुनाई नवन दिन हो आसन दिनेक मावनल प्रदेशीदी तस्लिम एनायट विडितबा तुवाल किरीम 2019 हतरा दासिय दिन हो आसन दिनेक खातंकुडी पालमुनी प्रदेशी यतुरुपदिया पुपुर्व हरीम मेम सिद्धि पिलिबंदो विमर्शन अपराध परीक्षण डिपार्टमेंट विसिन मेन्म विविध पोलिस स्थान मट्टमे सिधुकर तिबुने एवा एकिनेकट हुदकला सिद्धीन लेस सलका मतपीटीम पेन्न करुणुवट पमनक सीमा वेविन्य मेम सिद्धि सियल्लम गेमुरिंग अध्ययने कर ए संधा निपुणत्वय अति एक आयतनेक अधीक्षण यटते सिवुम लेस विमर्शन कर तिबुनेद नत एसेम मेम सिद्धिवलट अदाल विमर्शन सिधुकरन अंश हो बुद्धि तोरतुरु रसकन अंश विसिन वेन्वेन्नुहा हुदकला लेस विमर्शन करद बुद्धियांश वल्ट सह स्रस्त मर्दन अलुकुत विमर्शन कोट्टाशन्वित लभीतिबु तोरतुरु निसियाकार विश्लेषण कर हूमारु करगणिमीन निसि संबंधिकरण्यक् नोपवित्ति मनिसा मेम सिद्धिमदर तिबु संबंधाव्यं अनावरण्य कर गणिमट तिबु अवस्थाव गिलिही गिया एम निसा मेम सिद्धीन राज्य आरक्षण तर्जनकन बरपतल त्रस्तवादी संविधानक क्रियावन भव अवबोध कर गणिमट विमर्शन निर्धारण नुहकिवी तिबुना एसेम पास्किरुदिन सिद्धु बोम्ब प्रहार मालाव संबंधवद मूलावस्थावधि विमर्शने सिद्धुकर अपराध परीक्षण डिपार्टमेंटी विविध अंश अतर निसि संबंधीकरण्यक् सिद्धु नोवतर एक अंशक् सियलु सिद्धीन गेमुरिंग विमर्शने सिद्धुकर नोतिबिनि एसेम अदाल सक्करुवन् केटि कालयक् तुलदी स्वागेन विमर्शने खण्डनमिं अवसन् किरीमे अरमुनिन् विमर्शने सिद्धुकिरीम मत एवकट अपराध परीक्षण डिपार्टमेंटी निरधारयन् विसिन् मेम अपराध संबंधिन् गेमुरिंग अध्ययने कर निवेदित कर्म अनावरण कर गणिमट अपोसत्ती तिबुना ए अनु ओन निसिन मेम अपराध सिद्धुकर तनत्तन बहुमयक मियगोस अति बव सह ईट ऋजुवम अनुबलदुन तनत्तन सियलु दन अत्तनुंगड गेन अति बव सह अपराध संबंध देपल सियल बाहरेड गेन अति बव तीरने कर ए संबंध विमर्शन अवसन किरीम संदा उत्सुक वी तिबुना एमेन्म ISIS मतवादी दन्न पिरिसक श्रीलंका अतुर सिटन बवट पेन्वा दीम संदा स्वेच्छाविंग संविधानय कुडा खंडयामक विसिन मेम प्रहारे सिदुकर बवटत् ए संधा विदेशी संबंधा हो
මෙම පිරිස පිටපස සංවිධානාත්මක ජාලයක් නොමැති බවටත් විමර්ශකයන් විසින් පූර්ව නිගමනය කර විමර්ශන සිදු කිරීමේ හේතුවෙන් නිවැරදි කරුණු අනාවරණය කර ගැනීමට විමර්ශකයන්ගේ අවධානය යොමු නොවිය. විශේෂයෙන්ම සහරාන් මෙම අපරාධ කණ්ඩායමේ නායකයා බවත් ඔහු මෙම අපරාධය සමගම ඔහුගේ ජාලය විනාශ වී හෝ ඉතුරු සමාජිකයන් සියල්ල අත්අඩංගුවට ගෙන ඇති බවත් තහවුරු කිරීම සඳහා එම විමර්ශන යොමු වී තිබුණා. ස්වයං අභිප්‍රේරණය වූ අන්තවාදී මතධාරණ කුඩා කණ්ඩායමක් එක් වී ඔවුන්ගේ මතවාදී අනුගමනය කිරීමට අනිගොත් අයවලුන්ට ආදර්ශයක් ලබා දීම සඳහා මෙම ත්‍රස්ත ක්‍රියාව සිදුකර එම කණ්ඩායමේ නායකයාද ඇතුළුව එම සියවල පිරිස් ස්වයං ඝාතනයට ලක්වීමෙන් පසු ඔවුන් සමාජය වෙත ලබා දීමට තත්කර මතවාදී ඉදිරියට ගෙන යාමට වෙනත් පිරිස් ඉදිරිපත් නොවන්නේ නම් ඔවුන් පෙන්වීමට උත්සාහ කර ක්‍රමවේදයද ඒ සමග අවසන් වන්නේද යන ප්‍රශ්නයට පැහැදිලි පිළිතුරක් ලබා දීමට විමර්ශකයන් අපෝසත් වුණා. එලෙස විමර්ශන සිදු කිරීම පවතින අවධිය වන විට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බහරුව වෙනම ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයෙකු සිටි අතර මෙම විමර්ශන මෙහෙයුම හා අධීක්ෂණය ඔහු විසින් සිදු කරනු ලැබුවා. වර්තමාන අතිගරු ජනාධිපතිතුමා එම ධූරයට තේරී පත්වීමෙන් පසු පාස්කු ප්‍රහාරයට අදාළ විමර්ශන කඩිනමින් අවසන් කර වගකිය යුතු කුමන තරාතිරමක පුද්ගලයෙකු වුවද නීතිය ඉදිරියට ගෙන යාම සඳහා මාහට අධිකාරී බලය සහ නිදහස ලබා දුන්නා. ඒ අනුව මාගේ මෙහෙයුම මත හා අධීක්ෂණය යටතේ මෙම විමර්ශන සිදුකිරීම ආරම්භ කරමින් මූලික එතෙක් සිදු කර තිබූ විමර්ශන පිළිබඳ ගැඹුරින් අධ්‍යයනය කිරීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ත්‍රස්ත විමර්ශන කොට්ටාශය ශ්‍රී ලංකා පොලිසිය වෙමත් විමර්ශන ඒකක සහ පොලිස් බුද්ධ්‍යාංශ ප්‍රතිව්‍යුහගත කර නව නිලධාරියන් අනුයුක්ත කිරීමට කටයුතු කරනු ලැබුවා. එසේම මෙම විමර්ශනවල හඳුනාගත් අඩුපාඩු සහ අවධානය යොමු නොකළ පැතිකඩ පිළිබඳ සහ විමර්ශනය කළ යුතු ක්‍රමවේදයන් පිළිබඳව අවශ්‍ය උපදෙස් මා විසින් නියෝජ්‍ය පොලිස්පති අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ලබා දීමට කටයුතු කරා. එසේම ප්‍රධාන අඩුපාඩුවක් පැවති දෛනික විමර්ශන කණ්ඩායමල ප්‍රගතිය සාකච්ඡා කරමින් විශ්ලේෂණය කර තොරතුරු හුවමාරු කර ගැනීම සඳහා විමර්ශන කණ්ඩායම් බුද්ධ්‍යාංශ නිලධාරියන් සහ නීතියාංශ නිලධාරියන් සම්බන්ධීකරණය කිරීමේ ක්‍රමවේදයද සකස් කරනු ලැබුවා. මුලින්ම මෙම විමර්ශන ආරම්භ කර කණ්ඩායමේ දුරකථන විශ්ලේෂණය සිදු කර තිබුණේ පාස්කු ප්‍රහාරයට පෙර මාස 4ක පමණ කෙටි කාලයක් සඳහා පමණයි. නමුත් නව විමර්ශන කණ්ඩායම විසින් 2014/6/29 දින සිට පාස්කු ප්‍රහාරය දක්වා සහ ඊට පසු කාලය සඳහාද දුරකථන විශ්ලේෂණ සිදු කරනු ලැබුවා. ඒ අනුව 2019 වර්ෂයේ සිදු වූ ප්‍රහාර මාලාව මෙන්ම මෙම සිද්ධියට සම්බන්ධ මතවාදය කවර දිනක කවර කාලයක කෙසේ ආරම්භ වූයේද යන්න සහ ඉන්පසිය වර්ධනය වූ ආකාරය සම්බන්ධයෙන් සිදුව සිද්ධීන් සහ සකකටු තැනැත්තන්ගේ දුරකථන සම්බන්ධතා විශ්ලේෂණය කිරීම ඇතුළු විමර්ශනයකදී අවධානය යොමු කළ යුතු සියලුම තාක්ෂණික කරුණු සහ බුද්ධි තොරතුරු ආදී ප්‍රයෝජනට ගනිමින් සහ රහසිගත භාවයද ආරක්ෂා කරමින් ගැඹුරු විමර්ශනයක් සිදු කිරීම ආරම්භ වුණා. එසේම විමර්ශනවලට උපදෙස් ලබා දීම සඳහා නීතිපති දෙපාර්තමේන්තුවේ සහාය ලබා ගැනීමට කටයුතු කරා. එහි ප්‍රතිඵලයක් වශයෙන් පාස්කු ප්‍රහාර සිදුවීමට පෙර වූ සිදුවීම් සියල්ල එකිනෙකට හුදකලා නොවන බව පෙනී ගිය අතර මෙම ප්‍රහාර මාලාව සිදු කිරීම සඳහා අන්තවාදී මතවාදයන් පැතර වූ දේශීය විදේශීය පුද්ගලයන් මුදල් ආධාර සැපය පුද්ගලයන් දේශීය විදේශීය පූණීම් සඳහා ස්ථාන සහ පහසුකම් සැපය පුද්ගලයන් දේශපාලන බලතල පාවිච්චි කර මෙම මතවාදය වර්ධනය කිරීම සඳහා ආධාර අනුබල දුන් පුද්ගලයන් සහ අනාගතයේ මෙම මතවාදය වර්ධනය කිරීම සඳහා පිරිස් මානසික වශයෙන් හැඩගැසීමේ ක්‍රමවේදයන් සකස් කර බුද්ධිමතුන් රසක් හෙළිදරව් කර ගැනීමට හැකියාව ලැබුණා. එහිදී හෙළි වූ විශේෂ කරුණක් වූයේ මෙම ත්‍රස්තවාදී ජාලය විසින් ඔවුන්ගේ අනාගත ක්‍රියාකාරකම් සිදු කිරීම සඳහා ළමුන් ඇතුළු දෙවනපෙළ කණ්ඩායමක් මානසික ලෙස පුහුණු කිරීමට සැලසුම් කර ඔවුන්ට අන්තවාදී මතවාදී ගැන්වීමට පවා කටයුතු කර තිබූ බවත් ස්වයං ඝාතනයට ලක් වූ මෙම සහරානතුළු පිරිස මෙම ත්‍රස්තවාදී ජාලයේ එක් කුඩා කණ්ඩායමක් පමණක් බවයි. ඒ අනුව මෙම පාස්කු ප්‍රහාරය සම්බන්ධ ඍජුව මෙන්ව වක්‍රවදායක වූ විශාල පිරිසක් අත්අඩංගුවට ගැනීමට හැකි වූ අතරම මෙයට සම්බන්ධ විදේශගතව සිටින තැනැත්තන් අත්අඩංගුවට ගැනීම සඳහාද ක්‍රියාමාර්ග ගනිමින් පවතිනවා. එසේම අනාගතයේදී ඉහත ආකාරය ත්‍රස්ත ආදී ප්‍රහාර සිදුවීමට තිබූ දැඩි අවධානම් තත්ත්වය පහ කිරීමට හැකියාව ලැබුණු නමුත් ස්ථිර වශයෙන් එවැනි ප්‍රහාරයක් ඇති නොවීම සඳහා කටයුතු කිරීමට අඛණ්ඩව බුද්ධි සහ අපරාධ විමර්ශන කටයුතු සිදු කළ යුතුව තිබෙනවා. මේ ඉතාමත් සංකීර්ණ සහ සියුම් ලෙස කළ යුතු කර්තව්‍යයක්. LTT ත්‍රස්තවාදී ක්‍රියාකාරකම් විමර්ශනය කිරීමේදී එම ක්‍රියාකාරකම් වලට සම්බන්ධ තැනැත්තන් දේශීය සිටිමින් එම අපරාධ සිදුකරන ලද බැවින් එම විමර්ශන සිදු කිරීමේදී විදේශීය ආයතන හා සම්බන්ධ වීමට සිදු වූයේ ඉතා ස්වල්ප වශයෙන්. එසේ වුවද පාස් ගිරුදින ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනවලදී සැකකරුවන් පිරිසක් විදේශ රටවල සිට මෙම අපරාධය සඳහා ආධාර අනුබල දීම සහ අරමුදල් සපයා දීම සිදු කිරීම හේතුවෙන් මෙම අපරාධ විමර්ශනයේදී ජාත්‍යන්තර සහාය ලබා ගැනීමට සිදු වී තිබෙනවා. මෙහිදී අපරාධ සම්බන්ධ කාරණාවලදී
රටවල්ලතර අන්‍යෝන්‍ය සහයෝගය ලබා ගැනීම සඳහා තිබෙන නෛතික ප්‍රතිපාදන අනුව කටයුතු කිරීම හා ද්විපාර්ශ්වික ගිවිසුම් මත රටවල් සමග ගනුදෙනු කිරීමට සිදුවීම හේතුවෙන් මෙම විමර්ශන තවදුරටත් සංකීර්ණ බවට පත් වී තිබෙනවා. මෙම විමර්ශනවල සංකීර්ණභාවයේ හේතුවෙන් නීතිපතිතුමාට මා විසින් ලිපියක් යොමු කරමින් සිදුකන් ලබන විමර්ශන සඳහා නීතිමය උපදෙස් ලබා දීමට ජ්‍යෙෂ්ඨ නිලධාරියෙකු පත්කරන ලෙස ඉල්ලා සිටියා. නීතිපතිතුමා විසින් ඒ සඳහා නීතිපති දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නිලධාරියන් කිහිප දෙනෙකුගෙන් සම්බන්ධිත කණ්ඩායමක් පත්කරනු ලැබුවා. එම නිලධාරියන් කණ්ඩායම පොලිස් විමර්ශන කණ්ඩායම හා සම්බන්ධ වී නිරන්තරයෙන් නීතිමය උපදෙස් ලබා දීම මේ වන විටත් සිදු කරමින් පවතිනවා. නව නිලධාරියන් යටතේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මෙම විමර්ශන සිදු කිරීම ආරම්භ කරාට පසුව ඒ වන විට අවසන් කළ යුතු බවට නිගමනය කර තිබූ විමර්ශන නැවතත් පුළුල් ලෙස විමර්ශනය සිදු කර අතර මෙම සමස් විමර්ශනයේදී පුද්ගලයන් විශාල පිරිසකින් ප්‍රශ්න කිරීම සිදු කළා. සැකකරුවන් 723 දෙනෙක් අත්අඩංගුවට ගැනීමට ක්‍රියා කර අතර එන් 311 දෙනෙකු පිරිසක් තවදුරටත් රඳවාගෙන ඔහු රිමාන්ඩ් භාරයේ තබාගෙන විමර්ශන සිදුවීමෙන් පවතිනවා. විවිධ ලේඛන විශාල සංඛ්‍යාවක් භාරයට ගැනීමට හැකි වූවා. ඒ වගේම දුර්ගතන අංක ලක්ෂයකට අධික ප්‍රමාණයක් විශ්ලේෂණයට ලක් කරා. බැංකු ගිණුම් විශාල ප්‍රමාණයක් විමර්ශන ලක් කර ත්‍රස්තවාදී පුද්ගලයන්ගේ හා ඔවුන්ට ආධාර අනුභව ලබා දුන් තැනැත්තන්ගේ වත්කම් රසක් රාසන්ද කිරීමට මේ වන විටත් පීවරගෙන තිබෙනවා. ඒ අනුව රුපියල් මිලියන 365ක් වටිනා මුදල් චංචල හා නිශ්චල දීපල මේ වන විට රාජසන්ද කර ඇති අතර රුපියල් මිලියන 168ක් පමණ වටිනා දීපල මුදල් තහනමටද ගෙන තිබෙනවා. මෙම ත්‍රස්තවාදී සිද්ධි ජාලයට අදාළව විමර්ශන අවසන් කර පාස්කු දින සිද්ධ වූ ප්‍රහාර සිද්ධීන් 8ට අදාළව කුමන්ත්‍රණය කිරීම සම්බන්ධයෙන් පවුන් ලද නඩුවද ඇතුළුව මේ වනට අධි මහාධිකරණය ඉදිරියේ අධිචෝදනා පත්‍ර 11ක් විත්තිකරුවන් 46 දිනකට එරෙහිව නීතිපතිතුමා විසින් ගොනු කර තිබෙනවා. තවද පාස්කු ප්‍රහාරට අදාළ විමර්ශන ගොනු 100කට අධික ප්‍රමාණයක් විමර්ශන අවසන් කිරීමෙන් අනතුරුව නීතිපතිතුමා වෙත යොමු කර අතර එම විමර්ශනවලට අදාළව අධිචෝදනා ගොනු කිරීම සඳහා නීතිපති දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නිලධාරීන් එම ගොනු අධ්‍යයනය කිරීම මේ වන විට උඩත් සිදුවෙමින් පවතිනවා. මේ වන විට නීතිපති දෙපාර්තමේන්තුව වෙත පාස්කු ප්‍රහාරයේ විමර්ශන වලට අදාළ වෙළුම් 104ක් යොමු කර තිබෙන අතර එම වෙළුම් පිටු 52,000කින් සම්බන්ධිත වීමෙන්ම මෙම විමර්ශන වල සංකීර්ණ භාවය පෙන්නුම් කරනවා. මේ හරුණ විට පාස්කු ප්‍රහාරයට ඍජුවම සම්බන්ධ නොවුවත් ඒ සඳහා පසුබිම සකස් කර යමුකු සිටියද යන්න සම්බන්ධව තොරතුරු සොයාබැලීම සඳහා තවත් විමර්ශන සිදුවමින් පවතින අතර ඒවායේ විමර්ශන තවමත් අවසන් වී නැහැ. මෙම පාස්කු ප්‍රහාරයට ඉවහල් වූ මතවාදය රට තුළ ව්‍යාප්ත කිරීමට හා එයට සම්බන්ධ සිද්ධි මාලාවට අදාළව අත්අඩංගුවට ගනු ලබන සැකකරුවන් අතර උගතුන් බුද්ධිමතුන් විවිධ වෘත්තිකයන් සහ සමාජයේ විවිධ තරාතිරමුල පුද්ගලයන්ද සිටිනවා. ඒ අනුව විමර්ශනයේ සුළු අඩුපාඩුවක් වුවද ඔවුන්ගේ වාසියට හේතුවේ බැගින් මෙම විමර්ශන සියල්ල ඉතාම රහසිගතව අවසන් අධීරතෙක් සිදු කිරීමට සිදුවන බව අවධාරණය කරනවා. තවත් වැදගත් කරුණක් වන්නේ මෙම විමර්ශනය අප සිදු කරන්නේ හුදෙක්ම මෙම සිද්ධිවලට කුමන හෝ ආකාරයෙන් සම්බන්ධ සැකකරුවන් අත්අඩංගුවට අරගෙන ඔවුන්ට නීතිමය ක්‍රියාමාර්ග ගැන විමර්ශන කටයුතු අවසන් කිරීමේ පරමාන්තින් පමණක් නොවේ. අනාගතයේදී මෙවැනි සිද්ධීන් වැළැක්වීම සඳහා මෙම සිද්ධි දාමයට මූලිකව හේතුව මූලබීජයන් සොයා බැලීමත් අනාගතයේ කුමන හෝ පුද්ගලයන් මෙවැනි ත්‍රස්ත ක්‍රියා හෝ එවැනි මතවාදය සඳහා යොමු වෙන්නේද යන්න අඛණ්ඩව සොයා බැලීමත් විමර්ශනයේ අරමුණක් වෙනවා. කිසියම් හේතු මත කිසියම් දිනකදී එම විමර්ශන අවසන් බවට තීරණය කළහොත් ඉන් සිදුවන්නේ පෙර සිදු වූ අඩුපාඩු නැවත ඇතිවිය හැකි තත්ත්වයක් උදා වී අන්තවාදී මතදන්න ත්‍රස්තවාදී කොටස් බිහිවීමට ඉඩ තිබීමයි. එබැවින් මෙයට අදාළ බුද්ධි සහ අපරාධි මාසින අඛණ්ඩව ඉදිරියට පවත්වාගෙන යා යුතු වෙනවා. වර්තමාන සමාජයේ විවිධ පුද්ගලයන් නොයෙකුත් මාධ්‍ය මගින් පාස්කු පාර සම්බන්ධ සිද්ධියට හා එයට අදාළ විමර්ශන සම්බන්ධව විවිධ මත ඉදිරිපත් කිරීමක් සිදු කරනවා. උදාහරණ වශයෙන් පෙන්වා දෙන්නේ නම් යම් කාල සීමාවක් තුළ විමර්ශන අවසන් කළ යුතු බවට සහ ඔවුන් නම් කරන තනත් අහු කණ්ඩායම් මෙම අපරාධ සැලසුම් කර මෙහෙ වූ හෝ සිදුකළ බවට විවිධ මත හා සමීක්ෂණ ප්‍රතිඵල මගින් ඉදිරිපත් කරනවා. එසේම ඔවුන් පෙන්වා දෙන කාල සීමාන් වලදී මෙම ප්‍රහාරයන් සිදුකළ බවටද විවිධ තරක ඉදිරිපත් කරනවා. විමර්ශන කණ්ඩායමල ක්‍රමවේදයක් වූයේ තම අවධානයට ලක් නොවූ කරුණු බොහොමයක් ඇති බව උපකල්පනය කරමින් විවෘත මනසකින් යුතු විමර්ශන කටයුතු සිදු කිරීමයි. ඒ අනුව සමාජයේ විවිධ පාර්ශ්වයන් නැතිකර මත හෝ තර්ක සත්‍ය බවට තහවුරු වනතෙක් හෝ ඒවා සත්‍යයෙන් තොර හෝ පදනමකින් තොර හුදු ප්‍රකාශ බවට ඔප්පුනතෙක් එම කරුණු සම්බන්ධයෙන්ද විමර්ශනය කරනු බව ප්‍රකාශ කිරීමට කැමති. තවද මේ දක්වා විවිධ පාර්ශ්ව විසින් සිදු කර තිබෙන ප්‍රකාශ හා මතවල අඩංගු කරුණු ගැඹුරින් විමර්ශනයට ලක් කර ඇති නමුත් ඒ සියලු ප්‍රකාශ හා මත හා තර්කයන් සත්‍යයෙන් තොර හා පදනමකින් තොර හුදු ප්‍රකාශ බවට තහවුරු වුණා. ලංකාවේ පවත්න නීති අනුව හුදු මතයක් අධිකරණය වෙත ගෙන යාමට හැකියාවක් නැහැ. ඒ පිළිබඳව විමර්ශනය සිදු කළ අතර කරුණු සහිතව අධිකරණයේ ඉදිරියේ පිළිගත හැකි සාක්ෂි මගින් සාධන සකින් ඔබට ඔප්පු කිරීම අවශ්‍ය වෙනවා.
එබැවින් මෙවැනි මත හෝ තරක ඉදිරිපත් කරන අයවරුන්ට මා කියා සිටින්නේ අධිකරණයේ නීති කෘත්‍යයක් පවත්වා ගැනීම සඳහා අදාළ කරග ඇති කරුණු පමණක් ඉදිරිපත් කරන ලෙසත් පුද්ගලික ප්‍රසිද්ධියක් හෝ තාවකාලික ජනප්‍රියත්වයක් ලබා ගැනීම සඳහා මෙවැනි හිස් පදන විරහිත මත හා තරක ඉදිරිපත් නොකරන ලෙසයි. පොලිසිය විසින් සිදු කරන විමර්ශන පිළිබඳ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ සඳහන් ප්‍රතිපාදන අනුව අදහස් ප්‍රකාශ කිරීමට මහජනතාවට තිබෙන අයිතියට ගරු කරන අතර එවැනි අදහස් විවේචනයට ලක් කිරීමට හෝ එම අදහස් හැලුවට ලක් කිරීමට අප කිසිතුවක් ක්‍රියා කරන්නේ නැහැ. එසේ වුවද විමර්ශන අවසන් කිරීමෙන් පසු නීතිපතිතුමා විසින් අධිකරණයේ අධිචෝදනා ගොනු කිරීමෙන් පසු එම නඩුවලට අගතියක් විය හැකි ආකාරයෙන් පදනම් විරහිත සිදු කරන මතයන් හෝ ප්‍රකාශ සම්බන්ධයෙන් නීතිමය පියවර ගැනීමට සිදුවීමේ අවධානමක් ඇතිවිය හැකි බව මෙවන් පිරිස්සල සැලකිල්ලමට යොමු කිරීමට කැමැති. එබැවින් මෙම පාස්කෘපාරය හා ඒට සම්බන්ධ සිද්ධිමාලාවට අදාළව යම් අදහසක් ප්‍රකාශ කරන පුද්ගලයෙක් සතුව එය තහවුරු කර හැකි කරුණු තිබෙනවා නම් එම සිද්ධිය සම්බන්ධයෙන් නඩු පැවරුණට ප්‍රථම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණ එම තොරතුරු ඉදිරිපත් කරන ලෙසට හෝ එසේවත් නැතිනම් එම කරුණු දන්නා තැනැත්තන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට යොමු කර හෝ එම කරුණු ඉදිරිපත් කරන ලෙසට පොලිස්පති වශයෙන් විවෘත ආරාධනා කිරීමටද මා මේ අවස්ථාව කරගනු ලබනවා. මෙම සියලු විමර්ශන නීතිපති දෙපාර්තමේන්තුවේ පරීක්ෂාවට සහ උපදෙස්වලට යථාර්ථව සිදුවන බව මේ අවස්ථාවදී ප්‍රකාශ කරන අතර නිරන්තරයෙන් නීතිපති උපදෙස් ලබා ගැනීම මෙන්ම සිදුකරන විමර්ශන පිළිබඳ ප්‍රගතිය වරින් වර අදාළ මහේස්ත්‍රාත් අධිකරණය වෙත වාර්තා කිරීමද සිදුකරන බව ප්‍රකාශ කිරීමට කැමැති. මුල් කාලීනව මෙම පාස්කෘපාවට අදාළව සිදුකරන විමර්ශනවල ඇතම් පරිපාලන අඩුපාඩු සහ විමර්ශන දුර්වලතා තිබිය යුතුව පෙනී යනවා. විවිධ පරිපාලන ධූරයන්ට පත් වූ නිලධරයන් එම ධූරයන් බලාපොරොත්තු කාර්යන් අමතක කර වගකීම් විරහිත ලෙස කටයුතු කිරීමත් ඇතම් නිලධරයන් විමර්ශන සම්බන්ධව පරණත බවට තමා විසින් අධිතක්සේරු කරගනිමින් තමන් විසින් ආරූඪ කරගත් ප්‍රතිරූපයන් ආරක්ෂා කර ගැනීමේ අරමුණෙන් විමර්ශන ගැඹුරින් සිදු නොකර කෙටි කාලයකදී විසඳා අවසන් කළ බවට ප්‍රසිද්ධියක් ලබා ගැනීමට උත්සුක වීම මෙම පාස්කෘපාරයට සම්බන්ධ සියලු විමර්ශනවලට අගතිදායි ලෙස බලපා තිබුණා. පාස්කෘපාරයට අදාළව වගකීතු එවන් නිලධාරයන් සම්බන්ධයෙන් පාස්කෘපාරයට සම්බන්ධ ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභා වාර්තාවක් ගරු නීතිපතිතුමා යොමු කර තිබෙනවා. විවිධ පාර්ශ්වයන් මගින් සමාජ මාධ්‍ය ජාලය ඔස්සේ නගන දෝෂ දර්ශන මතයන් හෝ සමාජ සමීක්ෂණ මගින් හෝ කාල සීමා පැනවීම මගින් හෝ ඔවුන් බලාපොරොත්තු වන හෝ පෙන්වා දෙන කරුණු තහවුරු ගැනීමක් සඳහා වර්තමානයේ මෙම විමර්ශන කණ්ඩායම් මෙහිම හෝ යොදා ගැනීමද සිදු නොකරන බව අවධාරණය කරමි. මෙවැනි අන්දමේ කුමන පීඩාකාරී තත්ත්වයෙන් යටතේ වුවද විමර්ශන කණ්ඩායම තම වෘත්තිමය භාවය ඉතා උසස් ලෙස පවත්වාගෙන යමින් ශක්තිමත් නීති කෘත්‍යයක් පවත්වාගෙන යාම සඳහා විමර්ශන කටයුතු අඛණ්ඩව සිදු කරන බවද සඳහන් කරමි. දළදා මාලිගාවට එල්ල වූ ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශන කටයුතු පවත්වා අවසන් කර නඩු පැවිණ සඳහා වසර හතරක කාලයකුත් අකුරැස්ත ගොඩපිටියේ ජුම්මා පල්ලියේ පැවති උත්සවයකට මරාගෙන මැරෙන ත්‍රස්තවාදී ප්‍රහාරයක් එල්ල කිරීම සම්බන්ධ විමර්ශන කටයුතු පවත්වා අවසන් කර නඩු පැවිණ සඳහා වසර හතක කාලයක්ද ගත වූවා. එම විමර්ශන සඳහා කිසිදු බාහිර පාර්ශ්වයන් කාල සීමාවන් පෙන්වා දෙමින් විමර්ශන කටයුතු සඳහා කිසිදු බලපෑමක් සිදු නොකර අතර විමර්ශන කණ්ඩායම තම වෘත්තිමය භාවය මත එම විමර්ශන කටයුතු ඉතා සාර්ථක සිදුකර අධිකරණ ඉදිරියේ සැකකරුවන් වරදකරුවන් බවට පත්කිරීමේ ක්‍රියාවලියට දායක වූවා. එසේම ලෝකයේ විවිධ රටවලට එල්ල වූ ත්‍රස්තවාදී ප්‍රහාර සම්බන්ධයෙන් විමර්ශන සිදු කිරීමට සහ නඩු පැවරීමට කොපමණ කාලයක් ගත වී තිබේදයි අන්තර්ජාලය පරිශීලනය කර ඕනෑම අයකුට අවබෝධ කරගත හැකි බවද ප්‍රකාශ කර සිටිමි. මෙම පාස්කපාට අදාළ වසර දෙකක් වැනි කාලයක් තුළ අධිචෝදනා 11ක් ගොනු කිරීමට හැකියාව ලැබීම තුළින් මෙම විමර්ශන කණ්ඩායමල වෘත්තිමය භාවයත් විමර්ශනවල සාර්ථකත්වයත් පිළිබඳ ඔබට අදහසක් ලබාගත හැකියාව මා විශ්වාස කරනවා. මා අසා තිබෙනවා කතෝලික භක්තිකයන් අනුගමනය කරන ප්‍රධාන එක් ප්‍රතිපත්තියක් සම්බන්ධ. එනම් නුඹේ එක් කම්බලකට ගසන්නාට අනෙක තරවාපන්න නුඹේ උතුරු සරුව තුළ උදුරා ගන්නාගින් අදනා සලුවත් වළක්වා නොගන්න. එසේනම් මෙවැනි ත්‍රස්ත ප්‍රහාරක රස වී ඝාතනයට ලක් වූ තම ඥාති මිත්‍රාදීන් වෙත ඒ සම්බන්ධයෙන් කුමන ප්‍රතිපත්තියක් අනුගමනය කළ යුතුද යන්න පිළිබඳව කතුගල ජනතාව වෙත ප්‍රශ්නකාරී තත්ත්වයක් පැන නැගී හැකි වුවත් නීතිය ක්‍රියාත්මක කරන නිදහරයන් වශයෙන් රටේ පවතින නීති පද්ධතියට අනුව අප ක්‍රියා කරන බවත් මෙම මෙච්ච අපරාධය සිදු කළ හා ආධාර අනුබල දුන් සියලු තැනැත්තන් අධිකරණයේ වරදකරු වී දඬුවම් ලැබීම අපගේද අපේක්ෂා බවත් මේ අවස්ථාවදී පෙන්වා දීමට කැමැති. පොලිස්පති වශයෙන් මා කියා සිටින්නේ මෙම ම්ලේච්ඡ ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් ශ්‍රී ලංකාව තුළ පවත්න අපරාධ නීති පද්ධතියට අනුව එම වරද හෝ වැරදි සිදු කළ සහය දුන් අනුබල දුන් කුමන්ත්‍රණය කළ පහසුකම් සැපූ සියලු පුද්ගලයන්ගේ තරාතිරම නොබලා ඔවුන් සියලු දෙනාට එරෙහි වන නීතිය පසඳලීම සඳහා ශක්තිමත් නීති කෘත්‍යයක් පවත්වන යාමට අවශ්‍ය අංග සම්පූර්ණ විමර්ශනයක් අවම කාලයක් තුළ ශ්‍රී ලංකා පොලිසිය විසින් ඉටු කළ යුතු අතර ඒ අපගේ කාර්යයක් සහ වගකීමක් වෙනවා. ඒ එසේ සිදු කිරීමෙන් පමණක්
මියගියවරුන්ට ශාන්තියත් ජීවත්ව සිටින විඳිත පාර්ශ්වයන්ට යුක්තියත් ඉටුවන බවට මා විශ්වාස කරනවා. තවද මෙම විමර්ශන සඳහා මා වෙත හෝ මාගේ විමර්ශන කණ්ඩායම වෙත කිසිදු බාහිර බලපෑමක් සිදුවිය නොමැති බවත් එවැනි බලපෑමක් සිදු කිරීම සඳහා මා විසින් ඉඩ නොදෙන බවත් කිසිදු බලපෑමකට මා හෝ විමර්ශන කණ්ඩායම යටත් නොවන බවත් විශ්වාසයෙන් යුතුව ප්‍රකාශ කිරීමට කැමැති. එබැවින් මෙම විමර්ශන කටයුතුවල අවසානයේදී පාස්කු ප්‍රහාරය හා එයට සම්බන්ධ සිද්ධි මාලාවට ඍජුව හෝ වක්‍රව සම්බන්ධ වූ එසේම ඒ සඳහා ආධාර අනුබල දුන් සහාය දුන් හා පෙළවීම සිදුකර සෑම දිනාටම එරෙහිව ගරු අධිකරණය හරහා නීතිය පසඳලමින් සාධාරණත්වය අවම කාලයක් තුර ඉටු කිරීමට අවශ්‍ය සියලු විමර්ශන සහ එයට අදාළ අනුකූත් කර්තව්‍යයන් ශ්‍රී ලංකා පොලිසිය විසින් සිදු කරන බවට ප්‍රකාශ කර තිබෙනවා. ස්තුතියි. Breaking.lk.